සාදරයෙන් පිළිගන්නවා ටෙක් සන්ඩේකට ලෝකේ පුරාම සිද්ධ වෙන තාක්ෂණික වශයෙන් වැදගත් වෙන තොරතුරු සාරාංශගත කරලා කතා කරන ඉදිරිපත් කරන අපේ වැඩසටහන තමයි ටෙක් සන්ඩේ කියලා කියන්නේ. ඉතින් මේ ටෙක් සන්ඩේ එකේදී අපි කතා කරන තොරතුරු අතරට ඇතුළත් වෙනවා ලංකාවේ අපේම කෙනෙක් නිෂ්පාදනය කරපු ARGB ෆෑන් කිට් එකක් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. වගේම Intel සමාගම මේ වෙනකොට නිෂ්පාදනය කළ බීටා එක විදිහට අවුට් කරලා තියෙන නරක වචන බෑන් කරන්න පුළුවන් Intel Bleep සහ Intel ලගේ අලුත්ම graphic card ගැන. අධ්‍යාපනික වැඩ කටයුතු ඔෆිස් එකේ වැඩ වගේම ගේමින් වලදීත් ඔයාලට ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න අවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩින් වලට ඊටවත් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් software එකක් තමයි iFun screen recorder කියලා කියන්නේ. පල්ලෙහා තියෙන link එකට යන්න download කරගන්න. install කරාට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ ස්ක්‍රීන් එකේ සම්පූර්ණ ස්ක්‍රීන් එකම එහෙමත් නැත්නම් තෝරගත්ත window එකක්ද එහෙමත් නැත්නම් ඔයා තෝරගන්න ප්‍රදේශයක්ද මේකට රෙකෝඩ් වෙන්න අවශ්‍ය කියලා කියන එක විතරයි. ඒ වගේම ඔයාට අවශ්‍යයි නම් ඔයාගේ webcam එකත් මේ වීඩියෝ එකේම overlay එකක් විදිහට දාගන්නත් පුළුවන්. ඒ වගේම 4K දක්වා රෙකෝඩ් කරන ගමන් කිසිම time limit එකක් watermark එකක් නැතුව මේ software එක හරහා රෙකෝඩ් කරන වීඩියෝස් ඔයාට අවශ්‍ය කරන කොටස් විදිහට trim කරන්න එහෙම නැත්නම් ඒ කොටස විතරක් ලබා ගන්නත් මේ software එකෙන් පුළුවන්. ඉතින් අදම ඔයත් iFun screen record එක නොමිලේම download කරලා පාවිච්චි කරන්න. අපි දන්නවා මේ වෙනකොට RGB ARGB කියලා කියන්නේ විශේෂම පරිගණක වලට ආපුවම නැතුවම බැරි දෙයක් වෙලා තියෙනවා. අපේ casing, graphic card, ඒ වගේම CPU coolers, motherboards මේ වගේ හැම දෙයක්ම මේ වගේම මෑතකදී අපි කරපු ලියන් ලී බිල්ඩ් එකේ තියෙන sleeves ඒ කියන්නේ power එක අරගෙන යන කේබල් වලට පවා ARGB අරගෙන එන්න තරම් මේ වෙනකොට මේක නැතුවම බැරි ඔප්ෂන් එකක් වෙලා තියෙනවා සමහර දෙනෙකුට. සමහර කට්ටිය මේකට කැමති නැහැ. කොහොම වෙතත් මෙතනදී ලංකාවේම මල්ලි කෙනෙක් මේ වෙනකොට නිෂ්පාදනය කරලා තියෙනවා මේ විශාල සමාගම් විසින් නිෂ්පාදනය කරන විශේෂයෙන්ම ASUS සමාගමේ Aura Sync ඒ වගේම RGB Fusion මෙන්න මේ වගේ Mystic Light වගේ ඔප්ෂන්ස් එක්ක කරට කර ඉන්න පුළුවන් සොලියුෂන් එකක්. ඉතින් මේක ලංකාවේ අපේම කෙනෙක් නිෂ්පාදනය කරපු දෙයක් වෙනවා. හැබැයි මේකේ රිවිව් එකක් අරගෙන එන්න මට මේකේ ෆෑන් කිට් එක එවලා මං හිතන්නේ දැන් මාස දෙකකටත් වැඩි. නමුත් එයාගේ software එකේ තියෙන ප්‍රශ්නයක් නිසා මට මේක මගේ PC එකේ Windows 10 PC එකේ install කරගන්න එහෙමත් නැත්නම් මම මේ වෙනකොට ටෙස්ට් කරලා තියෙන අනෙත් PC වලත් මේකේ software install කිරීමේ ගැටලුවක් තියෙනවා. කොහොම වෙතත් මේ මල්ලි මට කියපු දේවල් අනුව මෙතනදී එයා හදලා තියෙන software framework එකෙන් මේ විදිහට fans control කරන්න පුළුවන් වෙනවා. LED strip සහ fans control කරන්න පුළුවන් වෙනවා. screen එකේ තියෙන පාට අනුව. ඒ කියන්නේ අපිට background එකට යන ambient light එකක් control කරන්න පුළුවන්. විශේෂයෙන්ම movie එකක් වගේ බලනවා නම් එතනදී screen එකේ තියෙන ප්‍රධාන පාට අනුව මේ fans වලත් එහෙම නැත්නම් light වලත් පාට control කරන්න. ඒ වගේම තමයි music mode එකක් සහ තව colors control කරන්න පුළුවන් patterns මේකේ තියෙනවා. ඉතින් මෙතනදී සිද්ධ වෙන දේ තමයි ඔයාගේ motherboard එකේ USB port එක හරහා තමයි මේක control වෙන්නේ. ඉතින් ඕනම PC එකකට මේ control කරන්න පුළුවන් RGB fan kit එක ලබා ගන්න පුළුවන්. ඉතින් එයාගේ මොබයිල් නම්බර් එක යව කන්ටැක්ට් කරගන්න සම්බන්ධ කරගන්න විශේෂම ඔයාගේ කම්පියුටර් එකට මේ වගේ ෆෑන් කිට් එකක් ඔයා ලබා ගන්න කැමති නම් ඒ වගේම ලංකාවේ මේ වගේ නිෂ්පාදනයකට අත දෙන්න කැමති නම් ඔන්න ඔයාට අවස්ථාව තියෙනවා කතා කරලා බලලා එයාගෙන් මේ ගැන වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මම හිතනවා මේ වෙනකොට එයාගේ software එක ඕනම කම්පියුටර් එකක install කරගන්න පුළුවන් විදිහට වැඩි දියුණු කරලා optimize කරලා තියෙයි කියලා. ඉතින් පසින්දු thank you fan kit එක එව්වට Intel සමාගම ටිකක් වෙනස් දෙයකට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එක අත ගහලා තියෙනවා. මේ අලුත් ප්‍රොජෙක්ට් එකේ නම තමයි Intel Bleep කියලා කියන්නේ. මේ හරහා සිද්ධ කරන්නේ විශේෂයෙන්ම ඔන්ලයින් ගේමින් වලදී, ගේම් ස්ට්‍රීමින් වලදී, විශේෂයෙන්ම මල්ටිප්ලේයර් සෙෂන් වලට ආපුවම මේ වෙනකොට තියෙන දෙයක් තමයි ගොඩක් දෙනෙක් මේ වෙනකොට මේ ස්ට්‍රීම් තුලදී අනවශ්‍ය විදිහට නරක වචන පාවිච්චි කරනවා. පරුෂ වචන කියලා අපිට මේකට කියන්න පුළුවන්. ඉතින් මේ hate speech එක මේ වෙනකොට common දෙයක් බවට පත් වෙලා තියෙනවා. මේක කොච්චර හානිදායකද කියලා කියනවා නම් බොහෝ විට ස්ට්‍රීමර්ස්ලා මේ විදිහට ස්ට්‍රීම් එකක් අරගෙන එද්දි එයාලගේ account වලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ විදිහට වචන පාවිච්චි කරන එයාලගේ ටීම් එකේ ඉන්න අනෙත් කට්ටිය. ඒ වගේම තමයි මේක බලන කට්ටියට මේක එච්චර හොඳ දෙයක් වෙන්නේ නැහැ. ඉතින් කොහොම වෙතත් Intel සමාගම මේ වෙනකොට බීටා software එකක් විදිහට නිකුත් කරලා තියෙනවා. මේ Intel Bleep කියන software එක මෙතනදී මේ බීටා version එක හරහා ඔයාට පුළුවන් වෙනවා. මම හිතන්නේ මේක තම තෝරගත්ත කට්ටියක් අතර විතරයි තියෙන්නේ. මේ හරහා පුළුවන් වෙනවා බොහොම පහසුවෙන්ම real time ඔයා යම්කිසි දෙයක් කතා කරද්දී ඒකේ තියෙන මේ hate speech මේ වචන ඒ වෙලාවෙම real time bleep කරලා දාන්න. ඉතින් මේක මම හිතන්නේ artificial intelligence යොදාගෙන මේ වෙනකොට
තමන්ට ඕන දෙයක් කරන්න පුළුවන් ඔන්ලයින් කියලා කිසිම වගකීමක් නැතුව තමන්ගේ කටපාලනයක් නැතුව වැඩ කරන ගොඩක් දෙනෙකුට මෙන්න මේ වගේ software එකක් හරහා දේවල් control කරන්න පුළුවන් වෙයි. මේත් එක්කම Intel සමාගමේ ඊළඟ news එක තමයි මම ගිය සතියේ අරගෙන ආවා Intel Xe HPG high performance gaming graphics high performance graphics මේ වෙනකොට නිකුත් කරන්න ඉතාමත් ආසන්නයි කියලා. හැබැයි මේ වෙනකොට අපිට දැනගන්න ලැබෙනවා Intel සමාගම මේක නුදුරේදී නිකුත් කරයිද කියන එකේ ගැටලුවක් තියෙනවා. මොකද මේ වෙනකොට තියෙන chip shortage එක නිසා මේක තව ටිකක් පස්සට යයි කියලා තමයි දැනගන්න ලැබෙන්නේ නිල නොලත් විදිහට. කොහොමදත් ඉක්මනින්ම Intel graphics launch වෙයි high performance graphic card එක launch වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. මේකත් එක්කම මේ වෙනකොට prototype එහෙම නැත්නම් මේ high performance gaming graphic card එකක photos online leak වෙන්න පටන් අරන් තියෙනවා. ඉතින් සාමාන්‍ය අපේ Nvidia AMD card එකක් වගේම fans දෙකක් තියෙන heat sink එකක් තියෙන solution එකක් විදිහට තමයි මෙතනදී මේ card එක photos වලින් අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී Nvidia සමාගමේ තියෙන DLSS Deep Learning Super Sampling කියන technology එක වගේම මේකට AMD සමාගමට තාමත් හරියටම ඔප්ෂන් එකක් නැහැ. මේ ගැන දන්නේ නැත්නම් සාමාන්‍යයෙන් ඔයගේ ෆ්‍රේම් රේට් එක වැඩි කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ හරහා කරන්නේ software level එකකින් artificial intelligence එක්ක. ඔයා මේ ගැන දන්නේ නැත්නම් DLSS ගැන මම වෙනම වීඩියෝ එකක් කරා ඒක ඔයාලට පුළුවන් උඩ තියෙන link එකෙන් බලන්න. ඉතින් Intel සමාගම මෙන්න මේ DLSS එකට හරියන විදිහටම තවත් ටෙක්නොලොජි එකක් XESS විදිහට තමයි දැනට මේක හඳුන්වන්නේ. මේගොල්ලෝ මේකත් අත්හදා බලමින් යනවා කියලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් performance වලින් බැලුවොත් Nvidia RTX 3070 කාඩ් එකකට සමාන performance එකක් දෙන්න පුළුවන් Intel variant එකක් high performance gaming වලින් HPG වලින් නිෂ්පාදනය කරන්න. එහෙම නැත්නම් මේ කරට කර ඉන්නවා කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. අපි බලමු මොන විදිහටද මේ Intel gaming high performance gaming graphics නිකුත් වෙන්නේ කියලා. Google Pixel කියලා කියන්නේ මේ වෙනකොට Google සමාගමේ නිෂ්පාදනය කරන devices වලට දීලා තියෙන branding එකක්. ඉතින් Pixel phones මේ වෙනකොට තියෙනවා. කොහොම වෙතත් 2017 වගේ පුංචි කතාවක් විදිහට ආපු Google Pixel smart watch එකක කතන්දරේ මේ වෙනකොට ආයසරයක් අන්තර්ජාලය තුල headlines මතු කරමින් ඉන්නවා. මේ වෙනකොට අපිට renders වගේක් 3D visualization කීපයක් online ඇවිල්ලා තියෙනවා. මේ Google Pixel watch එක සම්පූර්ණයෙන්ම round watch face එකක් තියෙන device එකක්. මේක නිකුත් වෙන්න යනවා කියලා ළඟදිම. ඉතින් ඔන්න Android වලින් watch OS කියන එක හරහා operate වෙන watches ගොඩක් තියෙනවා. හැබැයි Google සමාගම විසින් design කරලා නිකුත් කරන පළවෙනි Pixel watch එක මේ අවුරුද්දේදී බොහෝ දුරට එන්න පුළුවන් කියන එක තමයි කියන්න තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් Apple සමාගමේ එන box type එකට square type එකට වඩා එහාට ගිහිල්ලා සාමාන්‍ය watch එකක් වගේම round විදිහට ඒ වගේම ඉතාමත් සිහින් විදිහට මේකේ design එක මේ visualizations වලින් අපිට බලා ගන්න පුළුවන්. කොහොමදත් ඔන්න interest එකක් තියෙනවා නම් watch එකක් ගන්න Google Pixel watch එකක් සමහර විට ඉදිරි මාස කිහිපය තුළත් අපිට බලා ගන්න පුළුවන් වෙයි. චීනය කියලා කියන්නේ මේ වෙනකොට headlines ඇති කරමින් ඉන්නවා බොහෝ පැතිවලින්. ඉතින් මෙතනට ගිය සතියේ Tech Sunday එකේදී මම අරගෙන ආපු දෙයක් තමයි චීනේ විශාලතම cheat ලබා දෙන සමාගම එහෙම නැත්නම් hacker group එක Tencent සමාගම සහ චීන පොලිසිය විසින් අත්අඩංගුවට ගත්තා කියන එක. මේ එකම බිලියන ගණනක බිස්නස් එකක් තමයි මේගොල්ලෝ ඉතමත් වටිනා රේසින් කාර් මේ වගේ දේවල් එක්ක අත්අඩංගුවට අරගෙන තියෙන යාලගේ assets විදිහට. ඉතින් මේ සතියේ ඔන්න අපිට එනවා අපි නොහිතන විදිහේ නිවුස් එකක් චීනෙන්. මේක මීට දින කීපයකට කලින් බොහොම සරලව තමයි ආවේ නිවුස් එක. Nvidia සමාගමේ mining වලට නිකුත් කරන cards 300ක් අරගෙන චීනය තුළට අරගෙන යන්න try කරපු එකක් නවත්ත ගන්න පුළුවන් වුණා කියලා. කොහොමද මේ වෙනකොට දැනගන්න ලැබෙනවා සාමාන්‍යයෙන් මත්ද්‍රව්‍ය විශේෂයෙන්ම ජාවාරම් කරුවන් පාවිච්චි කරනවා වගේ high speed boat chase එකක් එහෙම නැත්නම් අධිවේගී යාත්‍රාවක් කරහා ලුහු බැඳගෙන යන්නත් සිද්ධ වුණා කියලා මෙන්න මේ දේවල් අත්අඩංගුවට ගන්න. කොහොම වෙතත් චීනය කියලා කියන්නේ මේ වෙනකොට bitcoin mining වලට එච්චරම කැමති රටක් නෙවෙයි. විශේෂයෙන්ම මේ mining කියන එක චීනේ විශාල ප්‍රදේශවල තහනම් කරලා තියෙනවා. මොකද මේකට ලබා ගන්න ඉතාමත් අධික විදුලිය නිසා එයාලගේ මේන් ග්‍රිඩ් එකට මේකෙන් ප්‍රශ්න ඇති වෙන නිසා. ඉතින් ඔන්න චීනය මේ වෙනකොට තමන්ගේ රට තුළ විශේෂම විශාල ප්‍රාන්ත තුළ මේ විදිහට මයිනින් කියන එක බෑන් කරන්න පටන් අරන් තියෙනවා. කොහොම වෙතත් ඒ තුළ මෙන්න මේ විදිහට කාඩ් 300ක් මේක මොන බ්‍රෑන්ඩ් එකෙන්ද කියලා නැහැ. මේ තියෙන ෆොටෝස් වල මේ තියෙන කාඩ්ස් 300ම යම් කිසි විදිහකට මයිනින් කාඩ්ස් මේ වලදී යම් කිසි නිෂ්පාදකයෙක් Nvidia chips අරගෙන නිෂ්පාදනය කරපු බ්‍රෑන්ඩින් රහිත කාඩ් 300ක් තමයි මෙතනදී අල්ලගෙන තියෙන්නේ. ඉතින් චීනෙන් මේ වගේ දෙයක් වෙද්දි මුළු ලෝකෙම මේ වෙනකොට graphic cards කියන දේ high demand එකක් තියෙන දේවල් බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම මිල
ඉතාමත් අධික බවට පත් වෙලා තියෙනවා. ඉතින් ගිය අවුරුද්දේ අන්තිම වෙද්දී ඔයාට ඉතාමත් අඩු මුදලකට RTX 2000 series එකේ කාඩ් එකක් ලබා ගන්න හැකියාව තිබ්බා. ඒ වගේම මේ අවුරුද්දේ මුල වෙද්දිත් යම්කිසි සාධාරණ මුදලකට කාඩ්ස් ලබා ගන්න පුළුවන් වුණා. නමුත් මේ වෙනකොට මුළු ලෝකෙම graphic cards ඩිමාන්ඩ් එකට හරියන විදිහට සප්ලයි එකක් නැති නිසා අනිවාර්යයෙන්ම මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. අඟහරු වලට ගිය NASA මිෂන් එක Perseverance rover එකේ බොහොම සාර්ථකව මේ වෙනකොට Ingenuity හෙලිකොප්ටර් එක මේ Perseverance rover එකේ underbelly එකේ යට හයි කරලා තිබ්බ Ingenuity හෙලිකොප්ටර් එක සාර්ථකව අඟහරු මතට ප්ලෑන් කරා වගේම මේගොල්ලෝ ඩිටැච් කරන්න වෙන් කරලා පතිත කරගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි මේ වෙනකොට මේ Ingenuity හෙලිකොප්ටර් එකේ බ්ලේඩ්ස් එහෙමත් නැත්නම් මේකේ තියෙන තටු ස්පින් කරලා ටෙස්ට් එකක් කරන්න මේගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් හැම දෙයක්ම සාර්ථකව වැඩ කරනවා. හැබැයි මේකේ පළවෙනි ෆ්ලයිට් එක මීටර් 3ක් විතර ඉහළට මේ Ingenuity හෙලිකොප්ටර් එක ටෙස්ට් ෆ්ලයිට් එකක් කරන්න ඉන්නේ. ඒක තාම කරලා නැහැ. මේක ටිකක් කල්යයි කියන එක තමයි දැනට සඳහන් වෙන්නේ. ඉතින් මේ වෙනකොටත් ඔයගොල්ලෝ විශේෂයෙන්ම අභ්‍යවකාශය ගැන අභ්‍යවකාශ තරණය ගැන විශේෂයෙන්ම උනන්දුවක් දක්වනවා නම් අන්තර්ජාලය තුළ මේ ගැන ඕන තරම් ක්ලිප් තියෙනවා මොනවද වෙන්නේ කියලා වාට වෙන කවදටත් වඩා ඉතාමත් හොඳට මේ දේවල් අධ්‍යයනය කරන්න මේ දේවල් වල ෆූටේජ් බලන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම අන්තර්ජාලයෙන් වාට මේ ගැන වැඩිදුර තොරතුරු හොයාගන්න පුළුවන් වෙයි. Nokia කියලා කියන්නේ මීට කාලයකට කලින් ඉතාමත් ජනප්‍රියම බ්‍රෑන්ඩ් එකක් ලෝකෙ තිබ්බ. කොහොම වෙතත් මේ දේවල් එක මේ වෙනකොට Nokia කියලා කියන්නේ තවත් එක ෆෝන් බ්‍රෑන්ඩ් එකක් බවට පත් වෙලා තියෙනවා. එයාලා ගත්ත යම්කිසි වැරදි තීරණ නිසා කොහොම වෙතත් මේ දේවල් තුළ ඔන්න Nokia සමාගමෙන් අලුත් ෆෝන් රේන්ජ් එකක්ම නිකුත් කරලා තියෙනවා. මේ Nokia ෆෝන්ස් මේ වෙනකොට ලංකාවේදීත් ඔයාලට මිලදී ගන්න පුළුවන් අලුත් රේන්ජ් එක නෙවෙයි. කොහොම වෙතත් Nokia ෆෝන්ස් වල මේ ගෙවන ගානට හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් සහ ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් මේ අලුත් ෆෝන් ලිස්ට් එකෙන් ඔන්න අලුතෙන්ම ඇවිල්ලා තියෙන 5G ෆෝන් එක තමයි Nokia X20 කියලා කියන්නේ. ඉතින් Nokia X20 ගැන ඔයාලට වැඩිදුර විස්තර අනිවාර්යයෙන්ම අන්තර්ජාලය හරහා ලබා ගන්න පුළුවන්. පොඩ්ඩක් හොයලා බලන්න Nokia සමාගමේ අලුත්ම ලොන්ච් එක මොන විදිහටද වෙලා තියෙන්නේ කියලා ප්‍රොඩක්ට් සීරීස් එකම මේ අලුත් ලොන්ච් එකේ අන්තර්ගත වෙනවා. ඉතින් Nokia බ්‍රෑන්ඩ් එක ගැන විශේෂයෙන්ම ඔයාලට තියෙන අදහස් ඔයාගේ එක්ස්පීරියන්ස් එක තියෙනවා නම් මේ අලුත් ස්මාර්ට්ෆෝන් Android වලින් නිකුත් කරපු ස්මාර්ට්ෆෝන් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඒක දාන්න අමතක කරන්න එපා. Foldable phone කියලා කියන්නේ මේ වෙනකොට ගොඩක් දෙනෙක් කතා බහට ලක් කරන්නේ වගේම ගිය සතියේ Xiaomi සමාගමේ foldable phone එක ගැන මම තොරතුරු අරගෙන ආව Tech Sunday එකෙන් ගොඩක් ඉන්ටරෙස්ටිං පැත්තකට යන ඒ වගේම මේ අවුරුද්ද අවසානයේ වෙද්දී මේ concept එක සමහර විට හැම දිනකටම ලබා ගන්න පුළුවන් විදිහට එන concept එකක් බවට පත් වෙන්නත් පුළුවන්. කොහොම වෙතත් VIVO සහ OPPO සමාගම මේ වෙනකොට foldable phones දෙකක් නිකුත් කරන්න සූදානම් වෙනවා කියන එක මේ වෙනකොට අන්තර්ජාලය තුල කතා බහට ලක් වෙනවා. ඉතින් බලාගෙනමු OPPO සහ VIVO වලින් foldable phones මේ අවුරුද්දේදී launch වෙයි බොහෝ විට මේ කියන දේ අනුව. ඉතින් ඔන්න Samsung ලගේ ඊළඟ product එක එන්න කලින් foldable බොහෝ විට මේක සිද්ධ වෙයි කියන එක තමයි මේ වෙනකොට කතා බහට ලක් වෙන දේවල් අතර කියවෙන්නේ. එහෙමනම් මේ සතියේ Tech Sunday එකේ මේ කතා කරපු දේවල් අතරට අවසානයේ එකතු කරන්න තියෙන දේ තමයි මේ වෙනකොට crypto mining malware එකක් පැතිරෙමින් යනවා Linux සහ Windows based මේක enterprise systems වලට කියන්නේ බොහෝ විට server environment වලට තමයි ටාගට් කරලා මේ වෙනකොට තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් අපේ පරිගණක වලට එන එක කෙසේ වෙතත් විශේෂම ලොකු servers run වෙන Windows Linux environment target කරලා තමයි හදලා තියෙන්නේ. මෙතනදී මේ servers වල විශේෂයෙන්ම පාවිච්චි වෙන software කීපයක තියෙන දුර්වලතා ඉලක්ක කරගෙන තමයි මේ worm attack එක සිද්ධ වෙන්නේ. මේ හරහා මේ servers වලට මේක පෞද්ගලික පරිගණක වලට එනවද කියන එක හරියටම පැහැදිලි නැහැ. servers මේ විදිහට infect වුණාට පස්සේ ඒ හරහා එයාලගේ resources පාවිච්චි කරලා processing power එක පාවිච්චි කරලා මේ විදිහට mining සිද්ධ කිරීම තමයි මේ malware එකේ සිද්ධ කරන අනෙකුත් දේවල් අතරට එකතු වෙන එක දෙයක් බවට පත් වෙන්නේ. ඉතින් මේ වෙනකොට මේක sysRV විදිහට තමයි හැඳින්වෙන්නේ. කොහොම වෙතත් මේක මුලින්ම ඩිටෙක්ට් වෙලා තියෙන 2020 දෙසැම්බර් මාසෙදී. ඊට පස්සේ මේක මේ වෙනකොට මාර්තු මාසයේ අන්තිම වෙද්දී නොයෙකුත් විදිහේ මොඩිෆිකේෂන් වලට ලක් වෙමින් තවදුරටත් ඩිටෙක්ට් කරගන්න බැරි විදිහට කම්ප්ලිකේට් වෙමින් ඩිවලොප් වෙමින් යන දෙයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ නිසා විශේෂයෙන්ම සර්වර් එන්වයරන්මන්ට් වලට කෝපරේට් සෙක්ටර් එකට මේක ලොකු ගැටලුවක් වෙන්න පුළුවන්. මේ ගැන තාමත් පර්සනල් කම්පියුටර්ස් වලට මේක එනවා කියන එක හරියටම පැහැදිලිව සඳහන් කරලා නැහැ. ඉතින් මේ සතියේ ටෙක් සන්ඩේ එක ගැන වාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.